සුදු බේබි මේ අහන්නකෝ ගෙදරට පොලිසියෙන් ආවා ආකාශ මාත්‍යට ගහපුවෙකට අපේ ලොකු මාත්‍යව සැක කරනවා මොකෝ තාත්තිව සැක කරන අනිරාධ දැන් අපි මොකද්ද කරන්නේ සංගීත් කෝ සංගීත මාත්‍යගේ තියෙන හොඳකම කියන්නේ පොලිසියට කතා කරලා පොලිසිය දැන් යවුවා නෝනටත් කිව්ව බය වෙන්න නැතුව ඉන්න කියලා සංගීත මාත්‍ය හැමදේම බලා ගන්නම් කියලා දැන් යා කොහෙද කී පවු සංගීත මාත්‍ය බලාගත්තුවත බලාගෙන ඉන්නවා ඇයි සුදු බේබි සංගීත මාත්‍යට කෑ ගැව්වනේ मुकाद राध में बुने ऐ आटे में क्या हुए यार यार ताम सी या मिलने कौन थे आटे में क्या हुए मटा तिता गन मेरी ओके में तमाई सुधु बेबी आपे लोग मात्या रात्तरा महत्ते खावा दावा तोए वगे वड़क नंग कराने ने खावा दावत ने ताती कब दावा तो वाकी मैंने करा ताती टाकाश्त गान नॉन ना ताती आकाश्त गान नहीं दा मैंने तेरे को मागे ताती वो के लेज़न ऐसी मैंने करा आने तेरे को लोगों मात्या से दुबे बीटे कोच्चर आधा रहे द एक निशा खाव दावा से दुबे बीटे दुकाक देनने हुए वाकी देवर करला मांगे में दुख के न बाबा दानन එදා මං තාත්තිට ආකාශට ගාන්න එපා කියලා කෑ ගහද්දි තාත්තිය ආකාශට ගැව්වේ නැත්තේ. අනිරාධ තාත්තිව අරගෙන ආයි පොලිසියෙන් එයිද? නෑ සුදු බේබි. ලොකු මාත්‍ය ආවට පස්සේ පොලිසියට ඇවිල්ලා කට උතරයක් දෙන්න කිව්වා. මං නිසා තමයි මේ හැමදේම රාධ. මන්නිසත් මම මේ යම කරදරයක් ම. මා දැක්ක දාකාශ විඳව නැටි. මට ආකාශ බලන්න යන්න ඕන නේද? පිස්සුදු සුදු බේබි. සුදු බේබිව කොහෙවත් යවන්න එපා කියලා තියෙන්නේ. අනිත් එක මේ ප්‍රශ්නේ මැද්ද? ඔය මිනිස්සු සුදු බේබිට මොන මොන කරයිද? අනේ කමක් නැහැ රාද. මට මොකක් කරේ වුණොත් මාවත් ආකාශ් කිම් හොස්පිටල් එකේ එයාගේ අපැත්තෙන් දින් නතර කරා. එතකොට මට යදී ආ බලාගෙන එයා ළඟටම වෙලා ඉන්න පුළුවන්. අනේ නේද ආකාශ් මොකද නෙගන්නේ නේද? අඬන්න නැතුව ඉන්නකෝ සුදු බේබි. ආකාශ් මාත් එක්ක මුන්ටම සනීප වෙයි. එහෙනම් මොනවා මේ අම්ම කෝ අපි බලන්න ලොකු මහත්තයත් එක්කම මං ඒකයි කිව්වේ රාද මට හරි බයයි කියලා අද ඉරන් ඉඳ කීත් නෑ අද ඉන්නේ ගෑව පේනවා ඔය කොල්ලම නපුරු කියන දේ ආන්නේ දගව දග කොල්ලෙක් आकाश महत्या कुछ दंग होना नपुर होना मगे सुख बेबिट पुदुम विधेट आदर कले हडन तु इन यहां साली पुनग मगे सुख बेबी बलन एक मिनट में මේ
ඔක්කොම එකට එකතු වෙලා මේ වැඩේ ප්‍රැක්ටිස් කරගත්තොත් නම් තරඟේ දිනා ගන්න පුළුවන්. ඔය එක එක්කෙනාගේ කෝන්තර තියාගෙන නම් මේ වැඩේ ගොඩ දා ගන්න බෑ පුතේ. අනික දැන් මේ ටීම් එකට අලුතෙන් ආපු කෙල්ලව මරාගෙන කන්නේ නැතුව සහෝදරයෝ ටික වගේ එකට එකතුලා ප්‍රැක්ටිස් කරලා මේක දිනන්න. ඒකනේ මටත් ඕනේ. හරි හරි අම්මේ අපි හැමෝගෙමත් එක මිහිනේ මේ තරඟේ දින්න එක තමයි. නැද්ද මචං? අම්මේ මේ තරඟට ලංකාවේ නැටුම් කරන මොනතරම් කෙරුම්කාරයෝ ආවත් දිනන්න කවුද? පාපරා පාපා අපේ අම්මගේ නැටුම් කණ්ඩායමයි. ඩන්. මදන් ශක්ති ලංකාවේ නැටුම් කරන කෙරුම්කාරයෝ කොහෙ ඉන්නද මං? දැනටමත් ඔය පේන්නේ නැද්ද? නටන්න කලින් වලිය පටන් ගන්න. එක එක සර්ට් ගාලා සර් අනිත් පැත්තට උඩ ගාලා අයිසු වුණා උදින්. ඔන්න බල බල ලංකාවේ නැටුම්කාරයන්ගේ හැටි. සුජාත කට වහ ගන්නෝ කෙනෙකුට කරදරයක් උනායි කියලා අපි hina වෙලා හරියන්නේ නැහනේ. අනික දැන් ඒ දරුවා ගුටි කාල ඉස්පිරිතාලේ. ඒ අම්මයි තාත්තයි කොච්චර විඳවනවද? අනික මන් දන්නවා රංගස ඒ දරුවට කොච්චර ආදරේද කියලා. දැන් මොන කෙරුව වුණත් වැඩක් නැහනේ. දරුවා හන්ද විඳවනවනේ. මේ අම්මේ අම්මට කොහොමද ඔය රංගසර් එක්ක පරණ අතීතයක් තියෙනවනේ. මං කිව්වෙ ඉතින් ඔයාලා මට කිව්වේ අර ඉස්සර ඩාන්සින් ක්ලාස් එකට හිටියේ කියලා. ඉතින් ඔය ට්‍රික්ස් ටික දන්න නිසා එයා ඔය ඩාන්සින් වල දාන ගේම් ටික තියෙනවනේ අම්මා. අපි ඒ ටිකට ගලට ඇටැක් කරමු නැද්ද බං? ඈ මං ওই ටික කාලයක් එයාගේ කලායතනේ ළමයින්ට ඉගැන්නුවා. එයාලත් එක්ක වැඩ කරන්න බැරි හන්දයි මං ඔක්කොම නතර කරලා මේ පැත්තකට උනේ. හරි හරි මේ කතාව දැන් අහන්න වෙලාවක් නැහැ මෙතන. අපි ගෙදර යන්න ඕනේ. ළමයිනේ බලත් පලයල්ලා ගෙදර. අනේ ඔ පුතේ. නැටුම් ඉතිහාසය පස්සේ හගම්. දැන් රෑවිගෙන එනෝ. හරි අවදිලා අట్లවලේ. ඕ ශක්ති තනියම යවන්න ඕන නෑ රෑවිගෙන එනෝ කෙල්ලෝ ඇරලවන්න. කොල්ලනේ ශක්තිගේ තනියට උඹලත් පලයල්ලා. මොකද ඔය ශක්ති විශ්වාස වුණත් මේ අඟර දඟර ෂුවර් නෑ. අනේ මේ ප්‍රීති සාන්ටි මට මේ කොහෙවත් යන කොලම් අල්ල ගන්න ඕන නෑ. අන්තික මේ ශක්ති තමයි ගම නන්නට එනකොට යාගේ ඩාන්සින් ටීම් එකට එන්න කියලා. අනේ පලයන් යන්න මන් දන්නේ නැතුව අඟර දඟර දමලා නටල අපේ කොල්ලව අල්ල ගන්න ඇති. තරුණ නෑම්බියන්ගේ හැටි මන් දන්නේ නැතුව. නියම කතාව. පට්ට කතාව ආන්ටි බියට්‍රිස්. මේක මේ අපේ එකක් දපනේ දාගෙන තියෙන්නේ. දැන් ඌට අපිට වඩා මේකේ ලොකු වෙලා. එපා වෙලා තියෙන්නේ ආන්ටි. නැද්ද? අනේ බලන්නකෝ ආන්ටි. ඔයාව ගණන් ගන්න එපා පුතේ. මේ මෙතන පොඩි ගාණක් තියෙනවා. අද දවසේ ඉදේ වෙන ඉදිරිය මේක තියාගන්න. අනේ ඕනේ ආන්ටි සල්ලි එපා. මේ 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 අම්මා ගිනන ගන්නවා. ආන්ටි මෙහෙදි අර බලන්න වර අම්මගේ පුතාගේ ලේලිගේ වැඩ. අයියෝ ඉතින් මේව දකින්න මේ ඇස් කොච්චර පව් කරන්න යද්ද දෙයියනේ. ඈ බල. මොකද ඒ කිව්වේ? නෑ නුදු දෙයියනේ. යා අදිට අදිට. අම්මේ. පොල පරිස්සම ඉදගෙන පුතේ. අනේ උඹටත් පිස්සුනේ නංගියේ. තරුණ ළමයි උඹ තමයි යක් කියව ගණන් ගන්න එපා. මේක හොඳට අහගන්න. බර මෙරී කියලා ලව් කරපු කෙල්ල ඉන්නව නේද? ඒකෙන් දැන් වැඩි හරියක්ම ඉන්නේ අර සංගීත් කියන එකයික. අනික ওই පසන් රන්දිනේ කියන එකටත් උඹට ඒ කෙල්ලව දෙන්න කිසිම උනාවක් තිබ්බේ නැහැ. ඌට උමනා වුණෙත් අර සංගීත් කියන එකට දෙන්න. අනික ඒකෙත් සංගීත සෙට් උනා විතරයි ගාන්ට ලස්සනට උඹව මගේ අර දැන්. නෑ! දසුනි හැම නෑ! දසුනි හැම නෑ! තාත්ති කියන්නේ බොරු. දසුනි හැම නෑ! තාත්ති කියන්නේ බොරු. ආකාශ්. උඹ හොඳටම දන්නවා ඔය සබ්ජෙක්ට් එකේ උඹට වැඩිය මට ගොඩාක් එක්ස්පීරියන්ස් තියෙනවා. ගෑනුන්ගේ හිත හරි ඉක්මනට වෙනස් වෙනවා ආකාශ්. උන් හැදිලා තියෙන්නෙම මේ පවතින සමාජ තත්ත්ව වලට හැඩ ගැහෙන. උන් ඒකින් දම පිරිමි ඉක්මනට අමතක කරනවා. උන් උන්ගේ ගමන යනවා. පිස්සන් කොටුවේ වැඩි හරියක්ම පිරිමි වාට්ටුවේ ඉන්නේ ආදරය කළා හිතරිද්ද ගත්ත පිරිමි. කෑනු ඉස්සරහ උනට වැඩි සංවේදී වෙන්න යන්න එපා.
මංගුට මේ මගේ එක්ස්පීරියන්ස් එකෙන් කියන්නේ. ඇයි තාත්තී මට තාත්තී වගේ හිතන්න පුරුදු කරේ නැත්තේ? පුංචි කාලේ ඉඳන් ඒ වගේ හිතන්න පුරුදු කරා නම් මට අද දුකක් දැනෙන්නේ නැහැ. මට පුංචි කාලේ උඹේ පස්සෙන්ම ඉන්න බැරි වුණා ආකාශ්. ඒක නිසා තාත්තා කෙනෙක් විදිහට මගෙනුත් පුතෙක් විදිහට උඹෙනුත් වෙන තියෙන ගොඩාක් දේවල් අපිට මග ඇරුණා. ඒකයි අපි දෙන්න අද මෙහෙම ඉන්නේ. හැබැයි අපිට මග ඇරිච්ච දේවල් හදාගන්න කාලය ඇවිල්ලා. මං ඔබත් එක්ක ඕන දෙයකට හිටගන්න. හවු ආකාශ්, මං තාත්ත කෙනෙක් විදියට ඔයා ගැන ගොඩාක් දේවල් අතපසු වුණා. මං මොන දේවල් කළත් මට උඹ ගැන බලන්න තිබ්බා. ආකාශ්, උඹ මං වගේ උනේ නැති එක ගැන මං සන්තෝෂ වෙන්නේ නැති එකම තැන තමයි මම මේ අද ඉන්නේ. කෙල්ලෙක් වෙනුවෙන් ඔබ මේ විඳින වේදනාව මට බලා ඉන්න බෑ ආකාශ්. මොනවා වුණත් උඹ ඇඟේ දුවන්නේ මගේ ලේ පුතේ. මං ඔබට ගහපු ඕනම එකෙක්ගෙන් පලි ගන්නවා. උට උගේ අම්මගෙන් බීපු කිරි මතක් වෙන්නේ. පසන්, අපි මේ හැම දෙයක්ම හොඳින් බලාගමු. පසන් පුළුවන් තරම් ඉක්මනට එන්න පසන්. මට නම් මහා බයක් දැනෙන්නේ. පොලිසිය මොකද කියන්නේ? ඔයා ලංකාවට ආපු ගමන්ම පොලිසියට එන්න කියලා කිව්වා. ආගස්ට් ගහපේකට ඔයාව පොලිසියට එක්ක යන්න ඇවිල්ලා තියෙන්නේ. අනේ පසන්, ඔයා මේවට සම්බන්ධ නැහැ නේද? සුදාසි නේද? මම මේ ඉඳන් ඕවා දෙයක් කරන්නේ. ඒ වුණාට වාගේ දවසෙමයි මේක සිද්ධ වෙලා තියෙන්නේ. මොන වුණත් පව් ආකාශ් තාම සිය නෑලු. ආකාශ්ට හොඳටම ගහලා තමා මුහුදට දාලා ගිහින් තියෙන්නේ. දැන් කො සුදු? යා හොඳින්ද? සුදු මටයි සංගීතයි කෑ ගහලා කාමරේට ගියා. ওই සංගීත් ගියේ සුදුව ටික ෂේප් කරන්න කියලා. මේ ළමයා කියන දේ අහන්නේ නැහැ පසන්. හොඳටම අඬනවා. සුදුට ඔයා කොහෙවත් යන්න දෙන්න එපා. නෑ නෑ, කොහෙවත් යවන්නේ නෑ. ওই සංගීත ඇවිල්ලා ඉන්නවනේ. මට මේව තනියම කරගන්න බෑ පසන්. ඔයා ඉක්මනට එන්න, නැත්නම් මට මෙතන පිස්සු හැදෙයි. හරි හරි, මම ඉක්මනට එන්න. සංගීත කිව්ව කියන්නේ මම හොඳින් හැමදේම බලා ගන්න කිව්වා කියලා. හරි, මං කියන්න. ඔයා නම් ඉක්මනට එන්න. බුදු සරණයි පසන්. Thank you.
नंदे एन बुद्धुना दिन मत बयानतर ओया बुद्धुना दिन अने नंदे एन को अपिट दाम बुद्ध साधु इतरा इन्हें सुधु आयो वह दुकान ला देने किया न ओया सुधु आयो के अम्मा ने बुद्ध साधु आयो के दुकान हाय अने इन्हों को नहीं दे अने बुद्ध साधु काटवात कर दे रहे नेती मगे सुधवाया बोल कर लगे नहीं याने तू मेरे मुलुगे दर में पालू कांता रह क्वेला या इस पिरितारे दालगे ने विद्या ठापी काटवात त्याव बलान बै अने बुद्ध साधु मगे सुधवाया बोल कर लगे मगे को मगे को दसन के पौले करा की लद कि देखा अपने यान उतरा और पसंद तो उन्होंने मगे पता के पाली गाना मामा बड़े कोचर की बात मामा गाना गाते ने मगे पता के हिते दिब्बा बैठे ना बाते के ऐसे लंग कला या कहा दावत मगे पता के प्रश्न उन्होंने में दिया तूने यान उतरा अरे नंदी मामा डे बाई ने पाह मदाम වෙලාවකට මාමත් පව්. එයා ගොඩක් දේවල් හිතේ හිර කරගෙන ඉන්නවා. එයාට දැන් ඒව තේරිලා තියෙන්නේ. තේරිලා නෙමෙයි අනුතර. ඔයාවට පස්සේ තමයි මේ ගෙදර හැම දෙයක්ම වෙනස් වුනේ. අද රංගෝය විදිහට ආකාශ ළඟ නැවතිලා ඉන්නේ දන්නේ ඒ නිසායි. අනේ නැන්ද मट सुधुआ बेरगा बेरी ना कमाने आगे हम देम कराने मगे मैं आद देखे मे देवल अदागन बेलवी दस